හායි, මම භානුක ලක්මාල්. ශ්‍රී ලංකා පොලිස් මෝටර් රේසිං කණ්ඩායම වසර 5ක කාලයක සිට මම නියෝජනය කරනවා. අපිට විශේෂයෙන්ම වැදගත් වෙන්නේ මේ වගේ කටුකුරුන්ද ධාවන පථයේ රේස් එකකදී අපේ ස්පොකට් එක අපට අවශ්‍ය විදියට දැටි ගාන වෙනස් කරගන්න වෙනවා. මම ඒකෙදි තෝරගත්තේ සල්වතුර කියන ප්‍රොඩක්ට් එක. මම ධාවනය කරන්නේ Yamaha YZ 450cc යතුරු පැදියක්. එතකොට මේකේ ස්පොකට් එක අපිට ගත්තොත් ලංකාවේ ඇත්තටම හොයාගන්න අඩුයි, මිලෙන් අධිකයි. ඇත්තටම මම මේ සල්වතුර කියන ප්‍රොඩක්ට් එක ගන්න හිතුවේ මම මෙම ස්පොකට් එක නිර්මාණය වන එම ස්ථානයට ගිහිල්ලා මේ මගේ ඇස් දෙකෙන්ම දැක්කා. උසස් ප්‍රමිතියෙන් ගුණාත්මක භාවයකින් තමයි මේක නිර්මාණය වෙන්නේ. ඇත්තටම ජපන් යතුරු පැදි වලට පමණක් නෙමෙයි, ඉන්දියන් වැනි ඕනෑම මාදිලියේ ඕනෑම වර්ගයක යතුරු පැදියකට සල්වතුර ප්‍රොඩක්ට් එකෙන් ඔයාලට ස්පොකට් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මම මෙම සල්වතුර ප්‍රොඩක්ට් එක කියන එක ඕනම රයිඩර් කෙනෙක්ට මේක යූස් කරලා බලන්න කියන රෙකමන්ඩ් කරනවා.